මේ වීඩියෝ එකේ අපි ටේබල් එකක් හදන්න බලමු. ටේබල් එකක් හදන්න අපි රෙක්ටැන්ගල් එකක් යූස් කරගන්නවා. 4 feet අඩි 4යි, අඩි 4ක් දාගන්නවා. enter. push pull tool එකට ගිහලා push pull කරගන්නවා. මම අඟලක් විතර ටේබල් එකේ top එක මේක. ඊළඟ මෙයාව select කරගන්නවා. select කරලා මේක right click කරලා මම දෙනවා මේක component කියලා. ඊළඟ මෙතන මම දෙනවා table top කියලා. top කියලා දීලා මම create කියලා දාගන්නවා. එතකොට මේක component එකක් විදිහට change වෙනවා. ඊට පස්සේ මම මෙතනින් ගිහිල්ලා මම අරගන්නවා off tape measure tool එක අරගෙන මෙතන ඉඳලා මේ පැත්තට මම දාගන්නවා අඟල් 3ක්. ඉතින් මම මෙතන ඉඳන් මේ පැත්තට 3ක් දාගන්නවා. මේ පැත්තට මම 3ක් දාගන්නවා. grid lines 3ක් add කරගන්නවා. මේ පැත්තට මම 3ක් දාගන්නවා. මම rectangle tool එක අරගෙන මම rectangle එක draw කරගන්නවා. මෙන්න මෙතන මේ විදිහට draw කරගෙන මම tracer tool එක අරගන්නවා. අරගෙන alt key එකත් එක්ක මේ ටිකම delete කරලා දානවා grid line ටික. delete කරලා offset tool එකට ගිහිල්ලා මම මේක offset කරගන්නවා. අඟල් දෙකක් ගහලා enter කරගන්නවා. දැන් මම මේක push pull කරගන්නවා අඟල් 4ක් enter කරගන්නවා. enter කරගෙන මම දැන් මේ අන්තිමට හදාගත්ත shape කැල්ල මම select කරලා ඒකත් right click කරලා මේක component කියලා දාගන්නවා. table bottom කියලා දාගන්න create කියලා දාගත්තා. දැන් මගේ table එකේ කොටස් දෙක හරි. දැන් මම කකුලක් හදාගන්න යන්නේ. කකුලක් හදාගන්නවා මම මෙතන ගිහලා rectangle එකක් අරගෙන මේ විදිහට rectangle එකකින් කකුලක් draw කරගන්න ඕනේ මට. draw කරන shape එක මම size එක දෙනවා. අඟල් 2ක් 2 inches 2 කියලා මම දෙනවා. දීලා මම enter කරගන්නවා අඟල් 2යි 2 කකුලක් හදාගන්න යන්නේ. මේක මම push pull tool එක අරගෙන මම මේක මේ විදිහට උඩට අරගන්නවා. මේක අරගෙන මම මේ විදිහට මම උඩට අරගන්න පුළුවන්. උඩට අරගෙන මම මෙතනින් නවත්තනවා. නවත්තලා මම මෙතනින් ආපහු ක්ලික් කරද්දී මේක උඩට push pull වෙනවා. ඒ විදිහට මම මෙතනින් මම මේ face එක ක්ලික් කරලා selection tool එක අරන් face එක select කරලා මම scale එක adjust කරගත්තොත් මේකේ scale tool එකට ගිහිල්ලා මම scale එක adjust කරගත්තොත් shift එකත් එක්ක මේක පොඩි කරගන්න හරි control එකද පොඩි කරොත් මෙන්න මෙතන මේක touch වෙන්නේ නැති වෙනවා. ඒ හින්දා මම මේක push pull tool එකෙන් මේ face එකට click කරගන්නවා. එතනින් මම මේක control key එකත් එක්ක මම push pull කරගන්නවා. මේක මම දෙනවා 27 inches වගේ. මේ විදිහට හදාගන්නවා. හදාගෙන මම මේ කකුල select කරලා මම මේකත් right click කරලා මේක component කියලා දානවා. මේක මම leg කියලා දාලා create කරගන්නවා. ඊට පස්සේ මම මේකත් component එකක් විදිහට හැදලා තියෙන්නේ. මට පුළුවන් මේක move tool එකට ගිහිල්ලා මෙන්න මෙතනින් click කරලා මේ පැත්තට මම control එක press කරනවා. එතකොට මට copy එකක් හම්බ වෙනවා. මේ copy අරගෙන ඉන්න මෙතනින් මම set කරගන්නවා. ඊපස්සේ මම escape කරගන්නවා. selection tool එක අරන් මේ දෙකම select කරගන්නවා අපි. control එකත් එක්ක මේකයි select කරලා මේ පැත්තට හරවලා move tool මෙතනින් click කරලා මේ පැත්තට control එක press කරලා මේකත් මෙතනින් තියාගන්න. එතකොට මගේ කකුල් හතරත් හරි. එහෙනම් මේ කකුල මම පොඩ්ඩක් පොඩි කරගන්න යනවා. මේ component එක උඩ click කරලා double click කරගන්නවා. එතකොට component එක ඇතුළට යන්න පුළුවන්. එතනින් මම මේ face එක select කරලා scale tool එකට ගිහිල්ලා මේක scale එක මම පොඩ්ඩක් පොඩි කරගන්නවා. control එකත් එක්ක මේකට හැම එකම මේ විදිහටම change වෙනවා component හින්දා. එතකොට මම මේක එළියෙන් double click කරගන්නවා. මගේ table එක මම create කරගෙන තියෙන්නේ. දැන් මම මේ table එක select කරලා මම මෙතනින් rotate tool එකට යනවා.
rotate tool එකට ගිහලා rotate extent එක මම හදා ගන්නවා මේ පැත්තට. හදාගෙන මෙතන ඉඳලා මේ point එක click කරලා මම දෙන 180යි කියලා click කරලා enter කර ගන්නවා. escape එක ඔබාගමු. table එක සම්පූර්ණ select කරගත්තා. යනවා. and මේ තියෙන මගේ table එක මම දැනට create කරගත්ත table එක. මෙන්න මේ විදිහට අපිට table එකක් හදා ගන්න පුළුවන්. තවත් videos මේකෙන් බලන්න පුළුවන් ඔයාලට SketchUp page එක subscribe කරගන්න.